ආයුබෝවන් කියලා හැමදෙනෙම පිළිගන්නවා මගේ YouTube channel එකට තාම subscribe කරන්න නැත්නම් subscribe කරන්න. subscribe කරොත් තමයි මම දාන වීඩියෝ ඔයගොල්ලෝ වීඩියෝ ස්ක්‍රීන් එකට එන්නේ. අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ Honda Vezel එක ගැන. මේක ඇත්තටම ලංකාවේ ගොඩක්ම ජනප්‍රිය වෙච්ච වාහනයක්. මොකද 2014 15 16 වගේ වර්ෂවල අපි ගත්තොත් එහෙම Honda Vezel එකයි Wagoner එකයි කියන හරිම ඉක්මනටම ජනප්‍රිය වෙච්ච එකක්. ඒක අපි මේ බලන් ඉද්දි හැම පාරකම අපි ඒක දැක්ක දෙයක්. ඒ නිසා මේ ගැන රිවිව් එකක් තමයි මම මේ ඔයගොල්ලන්ට කියන්න යන්නේ. මේක ඇත්තටම ගන්නද එපා. මේක 2014 වගේ තියෙනවා සාමාන්‍යයෙන් රුපියල් ලක්ෂ 40 ඉඳලා උඩට වගේ තියෙනවා. මේක ඇත්තටම හයිබ්‍රිඩ් වාහනයක්. මේක කට්ටිය සමහර කට්ටිය කියනවා දැන් කෙනෙක් මම දැක්ක දාලා දෙන මේක පෙට්‍රල් විතරයි කියලා. ඒ ගත්තේ නැති කෙනෙක් වෙන්නද? ඒතර ගත්තොත් මේක හයිබ්‍රිඩ් වාහනයක්. මේක සාමාන්‍යයෙන් Vezel එකේ සාමාන්‍ය හයිවේ එකේ වගේ 22ක් 23ක් කරනවා. normal 14ක් 15ක් වගේ යන්න පුළුවන් රේන්ජ් එක. මේකේ වාසි කියන්නේ මේකේ ඇත්තටම ඇතුලේ ඉන්ටීරියර් ඔප්ෂන්ස් සෑහෙන දෙනවා. මේක ඇත්තට වෙන ජපාන් වාහන වලට වඩා මේ Honda එක ඇතුලේ තියෙන ඔප්ෂන් ප්‍රමාණය වැඩි. ඇත්තටම ඩ්‍රයිවිං ප්ලෙෂර් එකත් හොඳටම තියෙනවා. ඉන්ටීරියර් එක හරිය ලස්සනයි. මේක අවුල යන්නේ ගොඩාක් අවුල යන්නේ ඩුවල් ක්ලච් ප්‍රොබ්ලම් එක එනවා. ඒක සමහරට කිලෝමීටර් 20000 එන්නත් පුළුවන්, කිලෝමීටර් ලක්ෂ එන්නත් පුළුවන්, 150000 එන්නත් පුළුවන්. මොකද ඒක තමන් කරන ඩ්‍රයිවිං ස්ටයිල් එක අනුවත් වෙනස් වෙනවා. නමුත් ඩුවල් ක්ලච් ගොඩක් විට එන්නේ ගොඩාක් ලොකු බ්ලොක් වල ඉන්නවා නම් ඒක තමයි වෙන්නේ. සාමාන්‍ය ඩුවල් ක්ලච් එක දාන්න 1,50,000ක් ලක්ෂ 2ක් විතර යනවා. ඒතර හයිබ්‍රිඩ් බැටරිය කොහොමත් ඒ අවුල එනවා. ඒක කාලයක් ඇද්දි. ගොඩාක් ඔය අවුල් යන්නේ තමන්ගේ තියෙන ඩ්‍රයිවිං ස්ටයිල් එක අනුව. සමහර කට්ටියගේ දැන් අපි ගත්තොත් මැනුවල් වාහන වල වුණත් ඔය ක්ලච් සමහර කට්ටියගේ 20000න් උනක් දානවා. සමහර කට්ටිය 50000න් දානවා ක්ලච් එක. සමහර කට්ටිය 80000කින් දානවා. ඒ මොකද සමහර කට්ටිය ක්ලච් එකේ කොපාගගෙන යනවා, නිකන් කකුල තියාගෙන යනවා. ඒතකොට ගෙවෙනවා. කේ කට්ටියගේ තියෙන ස්ටයිල්ස් අනුව. හරි ඒතර ගත්තොත් මේ තියෙන Honda Vezel එකේ බ්‍රේක් එක හරි හොඳයි, හැන්ඩලින් හොඳට තියෙනවා. හැබැයි පොඩි ගැස්සෙන ස්වභාවයක් එනවා 2014 මොඩල් වල වගේ. මේ ඒක තියෙනවා. ඊට පස්සේ හොඳ ඔප්ෂන්ස් මම කිව්වා වගේ ඩුවල් ක්ලයිමේට් කන්ට්‍රෝල් තියෙනවා, ක්‍රූස් කන්ට්‍රෝල්ස් තියෙනවා. ඒවා අපිට අනිවාර්යයෙන්ම නැහැ. නමුත් ඒ වගේ ඔප්ෂන්ස් තියෙනවා. රිවර්ස් කරන්න යද්දී ඔය X grade වල එහෙම හරි හොඳ ඔප්ෂන්ස් තියෙනවා. දැන් කොහොමද දැන් 2014 වගේ එකක් වගේ ඔයගොල්ලෝ ගන්න යනවනම් දැන් කොහොමත් කිලෝමීටර් ලක්ෂයක් 1,50,000 කොහොමද උපයෝ තමයි ගොඩක් විට තියෙන්නේ. සමහරට 59000 එහෙම දුප්පියොත් තියෙනවා. හැබැයි ගොඩාක් අඩු නම් පොඩ්ඩක් මීටර කරකවලා ඇති පොඩ්ඩක් ඒ ගැන හොඳට අවධානය යොමු කරලා බලන්න. ඒක එතකොට අපි ගත්තොත් එමේ එන්ජින් ඔයිල් කිලෝමීටර් 7000න් වගේ මාරු කරන්න ඕනේ. නැත්නම් 5000කට සැරයක් හරි ට්‍රාන්ස්මිෂන් ඔයිල් මාරු කරන්න ඕනේ කිලෝමීටර් 40000ක්. ඒක සමහර කට්ටිය 20000න් 25000න් මාරු කරනවා. නමුත් 40000න් 80000න් එහෙම තමයි මාරු කරන්නේ ගොඩක්. Toyota වාහනවලත් එහෙම තමයි. ඒතරගත්තු Honda Vezel එක දැන් පොඩ්ඩක් දැන් වෙන ට්‍රෙන්ඩ් වලට යනවා. නමුත් මේක මාර ජනප්‍රිය වෙච්ච වාහනයක්. හයිබ්‍රිඩ් වල ආවේනික එනවනේ අපි ගත්තොත් කොෂන්ස් ටික. ඒ කොෂන්ස් ටික මේවල දෙනවා. අරක තමයි වැඩිම තියෙන ඩුවල් ක්ලච් එක. ඒක තමයි මට ඔයගොල්ලන්ට කියන්න ඕනේ. එතකොට පොඩ්ඩක් කඳු පාරවල් වල යද්දී නැත්නම් නොවර්ලි වගේ ඒ වගේ පැතිවල යද්දී පොඩ්ඩක් අදින්න නැති ස්වභාවයක් තියෙනවා. නමුත් ඒවා කෙනාගෙන් වෙනස්. මම කිව්වා ඔය ඉස්සලා. නමුත් ඕවරෝල් මේක හොඳ වාහනයක්. නමුත් ඔයගොල්ලෝ ගන්නකොට මම ඉස්සලා කිව්වා වගේ හොඳට බලලා ගන්න ඕනේ. මේවා ඩුවල් ක්ලච් අවුල එද්දිම විකුණන කට්ටිය ඉන්නවා. ඊට පස්සේ ගොඩාක් ඔය ඇක්සිඩන්ට් වෙච්ච ඒවා විකුණනවා. තව හයිබ්‍රිඩ් අවුල් තියෙන හින්දා විකුණනවා. ඒකෙන්ද හොඳට හයිබ්‍රිඩ් සෙන්ටර්ස් වලට ගිහිල්ලා බලලා ගන්න. නැත්තම් ඒ ඔයගොල්ලෝ දන්න කාර්මිකයෝ ගෙනිල්ලා බලලා ගන්න. නැත්තම් අහු වුණාට පස්සේ වැඩක් නැහැ. හරි. ඔන්න ඔය ටික තමයි මට ඔයගොල්ලන්ට කියන්න ඕනේ. එන්න නැවත වීඩියෝ එකක් නවතමු.